ඉතින් එහෙනම් ඔන්න මම ඔයාලට අදත් පොඩි පාඩමක් අරගෙන ආවා. ඔයාලට පුළුවන් අදත් චූටි වෙලාවකින් ලොකු දෙයක් ඉගෙන ගන්න. මෙන්න මෙහෙම හිතන්නකෝ අපි සාමාන්‍යයෙන් මිනිසුන්ට කියනවා මෙන්න මෙහෙම දේවල්. අර එහා ගෙදර එක්කෙනාට බලන්නකෝ එයා මේ ළඟදි කාර් එකක් අරගෙනනේ. එයාට හොඳට සල්ලි තියෙනවා. හරිද? ඊට පස්සේ තව කෙනෙක්ට අපි කියනවා එයා තට්ටු දෙකට දැන් ගෙවල් හදලා තියෙන්නේ. හිටියේ නම් පොඩි ගෙදරක දැන් නම් තට්ටු දෙකකට ගේ හදාගෙන ඉන්නවා. අර අනිත් එක්කෙනා බලන්නකෝ එයා මේ ළඟදිත් රට ගිහිල්ලා එයාලට රට යන්න එන හොඳට සල්ලි තියෙනවා. ඒ වගේම බලන්නකෝ අර පිටිපස්සේ ගෙදර ඉන්න එක්කෙනා එයා එක එක දවසට එක එක ඇඳුම් අඳින්න එයාට ඔෆිස් යනකොට ඇඳුමේ පාටට හෑන්ඩ් බෑග් තියෙනවා. ඔන්න ඔහොම අපි සාමාන්‍යයෙන් කියන වෙලාවල් තියෙනවා. ඒ කියන්නේ පොඩි ඉරිසියාවක් ඇති වෙනවා අනිත් මිනිස්සුත් එක්ක. ඉතින් ඔහොමම තව කෙනෙක් අපිට කියන්නත් පුළුවන්. ඒ කියන්නේ මෙයා බලන්නකෝ මෙයා මේ ළඟදි මෙහෙමයි හිටියේ දැන් බලන්නකෝ ඉන්න තැන. මෙයා මෙහෙමයි ගියේ දැන් පයින් ගිය කෙනා දැන් බලන්නකෝ යන හැටි කාර් වල නැගලා. ඔන්න ඔහොම කියන අය ඉන්නවනේ. අපි කිව්වා වගේම අපිටත් එහෙම මිනිස්සු කියන වෙලාවල් තියෙනවානේ. සමහර වෙලාවට එයා කලින් නම් ගියේ පයින් දැන් බලන්නකෝ දැන් ඔන්න වාහනයක යනවා. එයා ඒ කියන්නේ එයාට හොඳට සල්ලි හම්බ වෙනවා ඇති. ඔහොම කියන වෙලාවල් ඇති. අපිටත් එහෙම කියනවා. අපිත් අනිත් මිනිසුන්ට කියනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් අපිට කියන්න පුළුවන්. The grass is always greener on the other side of the fence. The grass is always greener on the other side of the fence. ඉතින් මේකෙන් කියන්නේත් ඒ කියන්නේ අනිත් මිනිසුන්ට ඉරිසියා කරන්න එපා කියන එක. ඒ කියන්නේ තව කෙනෙක්ට මේවා තියෙනවා එයාට හොඳට අඳින්න තියෙනවා එයාට කන්න බොන්න තියෙනවා එයාට වාහන තියෙනවා ගෙවල් දොරවල් ඉඩම් එහෙම තියෙනවා ඒ දේවල් කියලා තව කෙනෙක්ට ඉරිසියා කරන්න එපා. අපි අනිත් අයට කියනවා වගේම අනිත් අයත් අපිට ওই දේම කියනවා. ඉතින් ඒක නිසා කාටවත් ඉරිසියා කරන්න එපා කියන එක තමයි මේකෙන් කියන්නේ. ඉතින් එහෙනම් මම හිතනවා ඔයාලට මේක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. අපි එහෙනම් තවත් දවසක තවත් අලුත් පාඩමකින් හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.